සාධන පිළිගන්නවා ටෙක් බයි කසුන් YouTube channel එකට ඔන්න අද මම ඔයාලට අරන් ආවිල්ලා තියෙන ASUS ZenBook 14 laptop එක. ඔයාලට බැලුවටම බලා ගන්න පුළුවන් අතර මේක සිහින් පොඩි box එකක් තමයි එන්නේ. අතරම බරින් ඉතාමත් අඩුයි box එකේ තිබුණත් මේක බරින් ඉතාමත් අඩුයි. ඉතින් මේකද briefcase එකක් වගේ. ඔයාලට බලා ගන්න පුළුවන් මේ casing එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ASUS ZenBook 14 laptop එක. මෙන්න මේකේ මෙන්න මේ විදිහට තමයි box එකේ එන්නේ. ඉතින් මේකෙදි ඔයාලට මේකේ world's thinnest 14 laptop with full I/O ports කියලා තමයි මේක සඳහන් වෙන්නේ. ඉතින් 15 hours battery capacity එකක් එහෙම නැත්නම් battery life එකක් තියෙනවා කියලා මේකේ සඳහන් කරනවා. ඒ වගේම මේකේ face login පහසුකම, ඒ වගේම full I/O ports අන්න ඒ විදිහට මේකෙදි ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු ලැප් එක එළියට අරගෙන. ඔයාලට බලා ගන්න පුළුවන් මේ box එක ඇරෙන වැහෙනකොට ඒක මේ ලැප් එක ඇත්තටම ඉස්සෙනවා. ඒක මේ ASUS ලගේ මෙන්න මේක තමයි කියන්නේ මෙන්න මේ ASUS ZenBook series එකේ මට මතක විදිහට මේක ආවේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ලැප් එක. ඔව් මම ලැප් එක එළිය තියන්න. ඒකෙන් බලමු අපි box එකේ තව මොනවද ඊට අමතරව තියෙන්නේ කියලා. ඔව් user manuals ටික තියෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔව් charge එක. චාර්ජ් එකත් එක්ක ඒ ටික ඔයාලට මේ box එකේම ලැබෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් 3.5 audio converter එකක්. ඉතින් අතරම එහෙනම් කියන්නේ මේ ලැප් එකේ ඔයාලට 3.5 audio jack එක plug කරන්න බෑ. අතරම ඔයාලට මෙන්න මේ වගේ converter එකක් use කරන්න වෙනවා. ඉතින් ASUS like converter එක මේ box එකත් එක්කම ඔයාලට දීලා තියෙනවා. ඔයාලට අතරම leather bag එකක් හම්බෙනවා. මේ තියෙන ඔයාලට හම්බෙන ASUS leather bag එක. අපි බලමු මේ ලැප් එක ඇත්තටම මේක බරින් ඉතාමත් අඩුයි. මොකද කියන්නේ කිලෝ එකක් තමයි ඇත්තටම මේ ලැප් එක. ඉතින් හරිම සැහැල්ලුයි. දකින්න ඇති මම මේක තනි අතින් මේ ලැප් එක කියන්නේ ලැප් එක කියන්නේ මෙන්න මේ නෝට්බුක් එක තනි අතින් තමයි මම මේක ඔන් කරේ. මොකද ඔයාලා දන්නවද වෙන ලැප්ටොප් එකක් යූස් කරනවා ඇත්තටම තනි අතින් ඒ වැඩි කියන්නේ ලැප් එක ඔන් කරගන්න බෑ. මම දැකින විශේෂත්වයක් කියන්නේ මෙන්න මේ ZenBook series එකේ මෙන්න මේ විදියට තනි අතින් මෙන්න මේ නෝට්බුක් එක එහෙම නැත්නම් මෙන්න මේ ලැප්ටොප් එක ඔන් කරගන්න පුළුවන් වෙන එකත් එක විශේෂත්වයක්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ලැප් එක මෙතන ඔන් අරිනකොට මේ ලැප් එක ඇත්තටම මේකේ කියන්නේ ෆෑන් එක කූල් වෙන ටික ඔක්කොම තියෙන්නේ පහල එක ලැප්ටොප් එක යටපැත්තේ. ඉතින් ඒක හින්දා ඇත්තටම මේකෙදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ රබර් නොබ් 4ක් එනවා මේ ලැප්ටොප් එකට. එතකොට ඒකෙන් තමයි පොඩි ගාණක් හරි මේක කියන්නේ පොළොවෙන් උස්සලා තියන්නේ. එහෙම නැත්නම් සර්ෆේස් එකෙන් උස්සලා තියන්නේ. ඉතින් ඒක වගේම මේක ඔයා ඔන් කරනකොට අන්න මේ පැත්තේ කියන්නේ ඩිස්ප්ලේ එක තියෙන පැත්තෙන් තවත් ඉස්සෙනවා. එතකොට වාතය ඇතුළට ගන්න එහෙමත් නැත්නම් රත් වෙච්ච වාතය එළියට ගන්න මෙන්න මේක උදව් වෙනවා. ඉතින් බැලමට බලාගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදියට ASUS ZenBook සවුන්ඩ් සිස්ටම් එක ගැන විස්තර කරලා තියෙනවා. මේක ඒ වගේම Intel i7 series එකේ ලැප්ටොප් එකක් තමයි මේක. ඒ වගේම මේක 11th gen එක. මොකද 10th gen තමයි තිබුණේ මෙච්චර කල්. නමුත් දැන් ඔයාලට ගන්න පුළුවන් වෙනවා මේකේ 11th gen laptop series එක. හරි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි මේ ලැප් එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකෙදි ඔයාලට මෙන්න මේ ටච් පෑඩ් එකක් වෙනවා. ඒකේ නම්බර්ස් ඒ වගේම මේකේ ලයිටින් සිස්ටම්ස් ඒ ඔක්කොමත් එක්ක ඉන්ක්ලූඩ් වෙන නම්බර් පෑඩ් එකක් එන්නේ. ඒක ටච් පෑඩ් එකක් එන්නේ. ඒ වගේම මේකේ ඔයාලට මෙන්න මේ ෆේස් රෙකොග්නිෂන් කැමරා එක බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම IR සෙන්සර් එකක් මේකට ඉන්ක්ලූඩ් වෙනවා. අපි මේක ඔන් කරලා බලමු කොහොමද
කියලා. හරි. ඉතින් ඔන්න මේක තමයි ඔයාලට ASUS ZenBook මෙන්න මේක තමයි first impression එක. කොහොමද මුලින්ම මෙන්න මේ ස්ක්‍රීන් එක තමයි ඔයාලා ගේන්නේ. හැබැයි මීට කලින් ඔයාලට සිදු වෙනවා මේකේ Windows installation එක කරන්න වෙනවා. මොකද එතකොට ඔයාලට ඔයාලගේ details add කරලා එහෙම නැත්නම් face recognition ඒ වගේම password use කරනවා නම් ඒ විදිහට ඔයාලගේ country එක ඔයාලගේ keyboard layout එක ඒ විදිහට select කරගෙන තමයි මෙතනට එන්න වෙන්නේ. ඉතින් ඔන්න මේක normal app එක on වෙනකොට එන screen එක තමයි මේක. මම ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඇත්තටම අඟල් 14ක තිරයක් තමයි මේක බලා ගන්න ඕනේ. ඒ වගේම curve, ඒ වගේම flat screen එක කියන්නේ තුනි ස්ක්‍රීන් එකක් තමයි මේකට ඔයාලට ලැබිලා තියෙන්නේ. ඉතින් මේකේ ඇත්තටම මෙන්න මේ ස්ක්‍රීන් එකේ හින්දා තමයි මේක මෙච්චර බැටරි ලයිෆ් එකක් යූස් කරනවා කියන්නේ බැටරි ලයිෆ් එකක් කියන්නේ බැටරි ලයිෆ් එක සේව් කරනවා කියලා කියන්නේ මෙන්න මෙයාලගේ මෙන්න මේ ස්ක්‍රීන් එකට යූස් කරලා තියෙන තාක්ෂණයේ හින්දා තමයි. 14 එහෙමත් නැත්නම් UX425E කියන මොඩල් එක තමයි මේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකෙදි මෙන්න මේ විස්තර ටික තමයි වෙන්නේ. මේක ඇත්තටම අලුත්ම මොඩල් එක. මොකද මීට කලින් මේක 10th gen එක ආවා. හැබැයි මේක 11th gen එක. ඉතින් මේකෙදි කියන්නේ 11th gen එකේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ 14 LCD display එකක්. ඒ වගේම මේකේ hard එක SSD එකක් එන්නේ. ඒක වෙනවා 500 SSD එකක්. ඒ වගේම මේකේ 8GB RAM ධාරිතාවක් තමයි මේකෙදි කියන්නේ 11th gen වෙනුවෙන් එන්නේ. දකුණු පැත්තේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා USB port එකක්. ඒ වගේම micro SD reader එකක්. ඉතින් වම් පැත්තේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ HDMI port එක. ඒ වගේම USB type C port දෙක. ඉතින් මම ඉස්සෙල්ලා සඳහන් කරා මේකේ ඇත්තට මෙන්න මේ cooling facilities ඔක්කොම මෙතනදී තමයි වෙන්නේ. ඒ කියන්නේ වාතය ඇතුළටත් ඒ වගේම එළියටත් ගන්න මෙන්න මෙතනදී තමයි ඔයාලට මේ ලැප් එකේදී පහසුකම් සැලසලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේකෙදී මම ඉස්සෙල්ලා සඳහන් කර විදිහට මෙන්න මේ රබර් චතරක් මේකට එන්නේ මේ සර්ෆේස් එකකදී මේක රත් වෙන එක වළක්වා ගන්න. ASUS ZenBook මෙන්න මේ ලැප්ටොප් එක ඒ කියන්නේ ඔයාලට i7 10th gen නම් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන 8GB ඒ වගේම 16GB ඒ වගේම 32GB RAM ධාරිතාවයකින් යුක්තව ඒ වගේම 1TB ඒ වගේම 2TB hard එකක් ඒ කියන්නේ SSD එකක් එක්ක. නමුත් මෙන්න මේ 11th gen එක එහෙම නැත්නම් 11th gen එකෙන් දැනට ඇවිල්ලා තින්නේ 8GB විතර. ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ 512 SSD එකක් එක්ක තමයි දැනට. 2021 ජනවාරි මාසේ වෙනකොට මෙන්න මේ ලැප්ටොප් එකේ ප්‍රයිස් එක 2,30,000ක් පමණ වෙනවා. ඒක ඒ ෂොප් එකෙන් ෂොප් එකට ඔයාලට වෙනස් වෙයි. ඔයාලගේ ඒක වගේම මේකේ වොරන්ටි එක අවුරුදු 2ක් ඔයාලට ලබා ගන්න පුළුවන් වෙනවා. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් ඔයාලා ඉක්මනින් හමු වෙන්න අමතක කරන්න එපා. පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා Tech by Kasun YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like එකක් දාන්න, share එකක් දාන්න. ඔයා තාමත් අපේ group එකට join වෙලා නැත්නම් group එකට join වෙන්න. ඒ වගේම Facebook එකේ Tech by Kasun කියන page එකට ඔයාලට පුළුවන් like එකක් දාන්න. හරි. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.